Hello guys, welcome back to my channel. ඉතින් ඔන්න අද ප්ලේ කරන්න යන්නේ GTA San Andreas එකේ ගේම් ප්ලේ එකක්. ඉතින් ඔන්න මතක නේ මං කලින් ගෙනාව GTA 5, GTA 4. ඉතින් අද ප්ලේ කරන්නේ GTA San Andreas. ඉතින් guys මේකත් ඉවර වෙනකම් බලන්න, මේකත් සුපර් මාතර ගේම් ප්ලේ වීඩියෝ එකක්. ඉතින් GTA San Andreas මගේ PC එකේ තියෙනවා. හැබැයි මං එච්චර මේ පාස්වර්ඩ් නම් මේකේ දන්නේ නෑ. මේ ආ මල්ලි සද්දෙද? ගහමු බලන්න එක. ඒකේ ගහන්න පුළුවන්, ගැහුවාම යනවා. සුපිරි මාතර මේ තියෙන මේකේ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා පාරක් දාන්න යාළුවන්ට බං ෂෙයා පාරක් දාන්න. හරි බහින්න මල්ලි එළියට. පොලිස් දරුවක් ඇවිත්තුනා ගණන් ගන්න එපා, ඒවා එච්චර අදාළ නෑ. ඉතින් ඉස්සරහට මං ගේන්න හිතන් ඉන්නේ Vice City කියන ගේම් එක. ඉතින් මං මේ බේරිලා යන ගමන් හින්දේ කොහෙද ගිහලා හැප්පුණා. අපි ආයෙමත් හරවගෙන දුවමු. එහෙම නෑ පොලිස් දරුවෝ නිවා ගන්න තියෙන්නේ. මං පාස්වර්ඩ් එහෙම දන්නෙත් නෑ එච්චර. දැන් වෙලාව ගේම් එකේ ටයිම් එකේ නම් 7:37යි. ඕකේ මේ මොකද මේ සින්දුවක් ප්ලේ වෙනවද? කාර් එකේද නැත්තම් ගේම් එකේද? මං හිතන්නේ ගේම් එකේ. ආ මිනිස්සු ටික උඩින් යනවා මෙන්න. ටැකර් බයික් එකක් එහෙම තිබ්බනම් වේගෙන් යන්න තිබ්බනේ. මේ අර පිකප් එක නෑනේ මේකේ. ඒක හින්දා. කොහොමද අර Nissan GTR එකක් වගේ හම්බුනොත්? නැත්තම් BMW එක. නැත්තම් බයික් එකක් හම්බුනොත් BMW H7 double R එක. නැත්තම් R1 250 එකක් හම්බුනොත් මොකද කරන්නේ? ඇයි අරගෙන ගිහින් ගෙදර ගරාජ් එකේ සීව් කරනවා. ඕකේ විදලා යන් මැප් එකකුත් තියෙන මේක අර කඳු එහෙම යන්න පුළුවන් මේකේ පට්ට ලස්සනයි. ඉතින් GTA 5 වලට වැඩිය කන්ට්‍රෝලින් හැබැයි පට්ට මේකේ. මං ආසයි හැබැයි මේ GTA San Andreas වල GTA 5 වලට වැඩිය. GTA 4 එක නම් ඇත්තටම මං ආස නෑ. කලින් වීඩියෝ එක මං කිව්වොත් දන්නේ ආස නෑ, ආසයි කියලා. මං කැමති නෑ ඒකට. අර ඒ පරණ කාලේ වගේ. මේකේ වුණාට පරණ කාලේ පෙනුමක් පේන්නේ නෑ ඉතින්. ආ මෙන්න වෙඩි තියෙනවා. අයියෝ. මේ කැරක්ටර් එක නම මොකද්ද? GK නේ. නෑ CJ දානේ මන්ද. ආ CJ CJ. හරි CJ. CJ අයියේ ටක් ගාලා යන්, ටක් ගාලා යන්. අම්මට ගිනි ගන්නවා, ගිනි ගන්නවා, ගිනි ගන්නවා. මේ මොකද මේ පාස් අම්මට අතන ඉඳන් පාස්වර්ඩ් ගහන්නේ හරිද? ගිනි ගත්ත වාහනේ. කොහොමද CJ එකේ වැඩ? ගගහ තමයි එළියට එන්නේ. නා මෙතනින් අර ගේම් එකෙන් එක්සිට් වෙන්න පුළුවන් බිගී කියන ඇප් එකෙන්. මෙතන පාස්වර්ඩ් ගහන්න පුළුවන්, පාස්වර්ඩ් එක ගහලා බලමු. මං ඇත්තටම මේකේ පාස්වර්ඩ් දන්නේ නෑ. හැට මං ගහන්න හිතන් ඉන්නේ. ඔව් බලමු පොඩ්ඩක්. මට වැදලා එක්ස් අකුර එබුණා. ඔෆ් රෝඩ් ගහලා බලමු. Off road, off road. Off road ගහලා කන්ෆර්ම් දීලා බලමු. කන්ෆර්ම් වෙන්නේ නෑනේ. අනේ මං. ඕකේ මේ තියෙන ඇම්බියුලන්ස් එකක්, ඒකෙන් වැඩක් නෑ. තව වීඩියෝ එක උඩින් වෙනවා ඇති. මේ ගේම් එක තියෙන තව විනාඩි 1යි තප්පර 32. ඕකේ මෙන්න තියෙන පට්ට ලස්සන කාර් එකක්. ගමුකෝ එහෙනම් ඒක. බහින්න මල්ලි මේ නංගි එළියට. මට කාර් එක අවශ්‍යයි පොඩි වැඩකට යන්න. පොලිස් තව නෑනේ. ආ හරි. ලස්සනට යන් හප්ප ගන්න නැතුව. හප්ප ගන්න නැතුව අයියෝ අයියෝ බෑනේ කරන්න හැප්පෙනවනේ. ඔබ තව එක සැරේ හැප්පුණේ. ආ අතන මොකද කරගත් තිබ්බ මේ මට පේනුනේ කිච්චර මේ. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. හරිද? මේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් 3ක් හරි වැඩි වෙන්න ඕන. ඉතින් ලයික්ස් 20ට වැඩි ඕන. එච්චරයි. හරිද? කවුද කෑ ගහන්නේ? වෙන තව තියෙනවා මේ වන්ඩියක් අර කලින් ගියා වගේ. මේ තව ඩීටා කරක් තිබ්බ නම් මරුනේ. ඒක නැගලා හරි කඳු සංචාරය යන්න තිබ්බා. මේ මැප් එක ඕක ඕපන් කරන්න පුළුවන්. මේ අපි දැන් මොකක් හරි මේ කාර් එකක් ගමු. එහෙනම් මම වීඩියෝ මෙතන එන්ඩ් කරන්න යනවා. වීඩියෝ එක හිතෙන් දෙයක් පහළින් කමෙන්ට් එකක් දාන්න යන්න. එහෙනම් ගයිස් අලුත් වීඩියෝ සෙට් එක මතර මං ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්..